right. සුබ දවසක් සියලු දෙනාටම. අද අපි කතා කරන්න යන්නේ අනුන්ගේ සිග්නල් එකට කොහොමද අපි ට්‍රේඩ් එකක් දාන්නේ කියලා. මොකද ගොඩක් බිග්නර්ස්ලා ආන ප්‍රශ්නේ තමයි ට්‍රේඩ් මොකද ඇනලයිස් කරන්න දන්නේ නැහැ ගොඩක් අය. අනෙක් ප්‍රශ්න තමයි සෙල් එක මොකද්ද බයි මොකද්ද කියන කාරණා ගොඩක් අය අහලා තියෙන ඉන්න. ඉතින් මේ සෙල් එකක් තමයි තියෙන්නේ 1926යි 1928න් ස්ටොප් ලොස් එක 1929න් තියෙන්නේ. TP 1924. අපි බලමු කොහොමද ට්‍රේඩ් එකක් දාන්න කියලා. alright මගේ M34 app එක open කරගෙන මෙතන search කරේ search කරන gold කියලා. ඉතින් gold කියන්නේ XA USD වල තමයි දෙකම. එකම currency එක gold XM එකේ ඉඳලා gold කියලා එන්නේ. ඉතින් මේ search වලට ගිහිල්ලා අපි new order ගිහිල්ලා මෙතන or chart එක වර analyze කරන්න තියෙනවා zoom කරගෙන or chart එකෙන් analyze කරගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකෙන් නම් ගොඩක් analyze කරගන්නවා අපි. analyze කරන්න දන්න ජෙරද අපි අද කතා කරන්නේ කොහොමද අනුන්ගේ signal එක trade එක කරන්න කියලා. ඉතින් ඔයා මෙතනට යන්න. මෙතන click කරලා පස්සේ අපිට මාවට ගෙවයිස් එකේ මැදෙන් දාන්න 20 ඔතන අපි ස්ටොප් ලොස් එක දානවා 1929 සා TP එකට take profit එක දා ගන්නවා 1924. right අනිවාර්යෙන් බලන්න trade එක දාද්දී ඔන්න අතන බින්දුව දෙස බින්දුව එකෙන් දාන්න. මොකද මම මේ ඩීමෝ account එකේ තමයි ලොට් එකකින් දාන්නේ. නැත්නම් ඔයාලා account ගොඩක් cost වෙයි. මොකද යාට හරිය එක බලන්න බින්දුව දෙස බින්දුව එකෙන්ම trade කරන්න capital එක අඩු වෙනවා. ඔයාලට පේනවා මම දැන් trade එකක් දාලා තියෙනවා. I think over trade එක දාලා loss එකෙන් දා පටන් ගන්නෙ. හවර බේන තියෙන දැන් stop loss take profit දෙක වටලා තියෙනවා අපි දාපු ඉන්න. අපි තව ටිකක් බලමු මේක profit එකක් ඇයිද නැද්ද කියලා. අනිත් දේ තමයි අපි දැන් මේ ගත්ත මාකට් ප්‍රයිස් එක අපි අනිත් ඒවා සෙල් ලිමිට් එක සහ බයි ලිමිට් එකක් ගන්න කොහොමද? අපි ඒක ගැන පස්සේ වීඩියෝ එකකින් කතා කරමු. අපි බලමු දැන් මේක ප්‍රොෆිට් වෙයිද? ප්‍රොෆිට් නම් අපි කොහොමද ප්‍රොෆිට් එක අපිට ඇති නම් අපි ගලවගන්නේ. අපි බලමු ඉස්සරහ. right දැන් අපිට පේනවා සාමාන්‍ය profit එකකට ඇවිල්ලා තිනවා අපි දාපු trade එක. ඉතින් මට දැන් අපි හිතමු අපි trade එකේ අපිට profit එක ඇති කියලා. TP වදින්න කලින් අපි මේ විදිහට තමයි trade එක දලවන්නේ. ඉතින් උඩ දාතර අපි ඉදරම් වෙනවා. ඒක මෙත් අපි lot එකෙන් දාපින්ද අනිවාර්යයෙන් මතක් කරලා බින්දුව දෙසම් බින්දුව එකෙන් දානවා capital එක අඩු නිසා. ඉතින් අපි බලමු කොහොමද අපි ගන්න ලෙස් ගන්නද මම trade එක දාලා බෙන්නන්න. ඒ trade එකේ අපි කොහොමද sell TP ස්ටොප් ලොස් එක පස්සේ මාරු කරගන්න කියලා අපි මෙන්න මේ විදිහට බින්දුව දෙසම් බින්දුව එකේ ට්‍රේඩ් එක දා ගන්නවා. ට්‍රේඩ් එක දා out replace කරගෙන පාර පුළුවන් මෙතන අපි දා ට්‍රේඩ් එක ක්ලික් කරලා මෙතන modify order කියන තැනට ගිහලා take profit එකයි stop loss එකයි මේ විදිහට වෙනස් කරගන්න. ඒකෙන් stop loss එකයි TP දාන්න හදිස්සියෙන් නෑ. හැබැයි අනිවාර්යෙන් stop loss එක දාන්න TP දැම්මේ නැතත් මොකද stop loss දාන්න නැතුව ඔයා trade එක දැම්මොත් ඔයාගේ order එක අනිත් පැත්තට ගියොත් stop loss වදින්න නැති ඉඳා account එක ඔස්සේත් නා පුළුවන්. ඒකින්ද account එක බියරගෙන ලස්සන trade කරගන්න. ඉතින් සුබ දවසක් ඔයාලට. මොනවා හරි දන්න දේ තියෙනවා බලන්න කමෙන්ට් කරන්න. ඒ වගේ මගේ වැරදි වුණා තියෙනවා ඒක කමෙන්ට් කරන්න. वीडियो को लाइक कर देना शेयर करना सुबह